ඔයාලට පේනවා ඇති මෙතන මේ පාලම නිර්මාණය වෙලා තියෙන්නේ තනිකර දැව වලින්. ලොකු වාහන උනත් පාලම දිගේ යනවා. අවුරුදු ගානක් තිබුණු පාලමක් තමයි මේක. ඉතින් කිසිම හානියක් නැහැ. නමුත් දැන් අලුතෙන් පාලමක් මෙතන නිර්මාණය කරලා තියෙනවා. ඒකට මේ පාලම වසා දමලා නැහැ. මොකද මේක පාවිච්චි කරන්න පුළුවන් පාලමක්. ඉතින් මේ පැත්තෙන් ඔයාලට බලා ගන්න පුළුවන් Olu Ella